ආයිබං කියන ඔයාලා හැමෝම සුසයිකෝ WhatsApp bot හදන වීඩියෝ එකට මේ වීඩියෝ එකේ අපි මුලින්ම කියන්නේ මේක තමයි පළවෙනි වීඩියෝ එක. කියන්නේ පළවෙනි ස්ටෙප් එක කියන්නේ මේක තමයි ෆෝක් කරන එක ෆෝක් කරලා QR code එක අප්ලෝඩ් කරන QR code ස්කෑන් කරලා ෆයිල් එක අප්ලෝඩ් කරන තැනට එනකම් වීඩියෝ එක තමයි මේක. ඊට පස්සේ තමයි ගේන්නේ ඩිප්ලොයි කරන එක. කියන්නේ අපි ඩිප්ලොයි කරන එක දෙයක් ගේන්නේ තයින්නවා. එකක් තමයි Reddit වලින් ඩිප්ලොයි කරන එක. අනිත් එක තමයි Hero වලින් ඩිප්ලොයි කරන එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින්ම ඔයාලා මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරනවා github.com කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා සර්ච් කරනවා ZUSYCO-MD. එන්නේ github එකේ ගිහලා සර්ච් කරමු. මේක සර්ච් කරන්න ඕනෙත් නෑ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පින් කමෙන්ට් එකේ හරි දාලා තියෙන රිපොසිටරි එකේ ලින්ක් එක. මෙතන උඩින්ම එනවා ZUSYCO-MD කියලා. මේ රච් කරගන්න. රච් කරලා පස්සේ උඩ යටට යන්න. මෙතන readme.md ෆයිල් එක වාට පේනවා ඇති. fork repository එක බටන් එකක් තියෙනවා. ඒක තමයි ඒවා ඩිප්ලොයි කරලා වෙනස් කරලා තියෙන පුළුවන් කොහොමද? මෙතන fork repository එකෙන් තමයි තියෙන්නේ. ඔයා රච් කරන්න. රච් කරාට පස්සේ මෙතන තියෙනවා create fork කියලා එකක්. මේක රච් කරගන්න. create fork එක රච් කරලා පස්සේ මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ QR code scan කරන එක. කියන්නේ ඔයාගේ WhatsApp එකට link කරගන්න. මේ pair code එක දැන්ට නැහැ. pair code එක ඉස්සරහට දානවා. pair කරලා scan link කරගන්න එක. දැන්ට QR code scan විතරයි තියෙන්නේ. ඔයා එකට scan QR code කියනකොට ටච් කරන්න. මේකට QR code එක ඊට පස්සේ WhatsApp එකට යන්න ආගේ WhatsApp එකට ගිහිල්ලා linked device tip 3 next linked device වලට යන්න. මෙතන link කියන එකට යන්න. ගිහිල්ලා okay ඊට තියෙන්නේ QR code scan කරන එක. මේ විදිහට මේ login කරලා යනවා. active ඊට ටිකක් කරලා ඉන්න ඔයා මේක ෆයිල් එක එනකන් ඉන්න ඕනේ. ෆයිල් එක ගන්න නැත්නම් ආපහු ස්කෑන් කරන්න නිසා ආපහු ගිහලා බලන්න link device වලට. මෙතන last active කියලා කියන එක offline ගිහලා ගිහලා. මෙතන මේකදී qr.nima කියලා ෆයිල් එකක් තියෙනවා. ඊට පස්සේ අපි මේක අප්ලෝඩ් කරගමු fork කරගත්ත repository එකට. ආපහු එනවා GitHub එකට. back end QR code එක තියෙනනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන සාමාන්‍ය විදිහේ මේ කෝඩ් කියන එක හරි වගේ සමහර එක නැති වෙන්න පුළුවන්. මෙතන 33 තියෙනවා. ඒ 33 ටච් කරලා අප්ලෝඩ් ෆයිල් එකක් තියෙනවා. අප්ලෝඩ් ෆයිල් එක ටච් කරන්න. ඊට මෙතන choose file තියෙනවා. choose file එක ෆයිල් එක select කරගන්න ඕනේ. WhatsApp එක කනකත් වෙන්න මගේ තියෙන Android folder එක අස්සේ මෙතන Android media com.whatsapp media documents වල ZUSYCO-MD ෆයිල් එක තියෙනවා. ඒක රච් කරලා ඒක අප්ලෝඩ් කරගන්නවා. අප්ලෝඩ් කරලා පස්සේ ආ මෙතන මේ commit change කියලා පාර බන්නට ගන්න ඕනේ. හරි අපි දැන් QR code scan කරලා ෆයිල් එක අප්ලෝඩ් කරලායි අපි බලමු කොහොමද ඊළඟට ඩිප්ලොයි කරගන්නේ කියලා. ඩිප්ලොයි කරගන්න වීඩියෝ එක අපි ඊළඟට දානවා මම. මුලින්ම දාන ටෙම්ප්ලේට් එකේ ඊට පස්සේ එරර් එකකින් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝේ හම්බෙමු.